One shot. ඉස්සර වැටිලා. නෑ ඊගාවට යා මම හොඳයි. හොඳයි. කවුද ජයග්‍රහණය කරන්නේ රිචි මණ්ඩලයෙන් අහමු. ඒජී මහත්තයා දිනු. දැන් කවුද දිනු? ඒජී මහත්තයා දිනු. ගැටුම දෙන්න දෙකට වැඩිය උඩ හිටියා. ඒ අනුව තරගය සම වෙනවා. මෙන්න තීරණාත්මක දැන් අපේ නන්දසිරිවලට කප් එක ආවා. දැන් ෆෝම් වෙලා ඉන්නේ. දැන් ෆෝම් ඔව් ඒක තමයි දැන් ගහන්න පුළුවන්. ඔබත් මම දන්නවා ඉතාම තීරණාත්මක තරගයක්. කිසිම සපෝට් එකක් නෑ වටේ ඉන්න කට්ටියගෙන් නිකන් පොඩි ගැම්මක් එන්නේ නෑ. හොඳයි අතන ගන්න මෙන්න තරගය ආරම්භ කිරීමට සූදානම් මිනිස් මණ්ඩලය සූදානම්. හරි හරි. වන් ෂොට් වැටෙනවනේ. කකුල් දෙක තද කරගෙන ඉන්නේ මේ. ඉතින් මං දවස් ගානක් ගාල් ගන්න පුරුදු වෙන්න ඕනේ. එහෙම කකුල් දෙක තද කරගෙන ඉන්නේ. නිකන් මේ විදිහට. හරි තරගය ආරම්භ කිරීමට 21 තමයි පටන් ගන්නෙ. හරි 21 සූදානම්. හරි. ඒ උළු කවන්නෙත් පුළුවන්. පටන් ගන්න නෑ නේද? එකපාරේ දුන්නේ නිකන් මේ අර මහත්තයාගේ අර කොට්ටණිය කවනවා වගේ ගිහිල්ලා නේ. ඔව්. බර වැඩි. මහා බරයි කියන්නේ. අත් ගන්න. දැන් ඩිසල් එකට පටන් ගන්න. සූදානම්? කවුරු හරි පළවෙනි වැඩේ කියලා. නෑ මම නෑ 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 මං ගහන්නේ අර සම සම වුණා නැවත වරක් තියෙනවා. නැවත වරක් තරගය තියෙනවා. එතකොට මම එදා දැක්කා අවුරුදු එක වටේ ගහලා එක එක්කත් වැටෙන්නේ නෑ කියන්නේ කොහොමද? එකපාරට දෙක වැදින්නේ නොකවුට් වෙනවා. පටන් ගන්න මිනිස් මණ්ඩලය සූදානම්. අත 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 පස්සට බැඳ ගන්න. කොන්දේසි මතක් කරගන්න. ඒක තමයි තරග නීතිය. දැන් ඔයාට තියෙන ඔව් ඔව් ෆයිනල් එක. හරි වාගයක් දෙන්න. පළවෙනි එක ගහන්න තියෙන්නේ. ඔව්. ෆයිනල් එක ඔයත් එක්ක ඔයා නෙමෙයි. අර අරගෙන වැටෙන ෂොට් එක කාමර හිටිනවා. ඒක මොනවද දාලා තියෙන බර දෙයක් තියෙනවලු. සමහරු ගහනකොට ඔළුවෙන් ගැම්ම ගන්න ඕන මෙහෙට. එතකොට ඒක සෙටල් වෙනවා. මං දැක්කා එදා අවුරුදු 20 ඔළුවෙන් ගන්න ඕන. ඔය මේ පැත්තේ. අර එක්සර්සයිස් කරනවා මං. නෑ නෑ විසිල් එක හරියට කියන්න කියන්නේ. කලින් ගැහුවා. විසිල් එක ගහන්නේ නෑ. Final final. අවසාන තරගය. අවසාන තරගය. මං දන්න ෆයිනල් එක නම් මේ නැග්ගමයි ඔය. එක්කෙනෙක් නැටුම් අනිත් එක්කෙනා සංගීතය. බලමු සංගීතය නැටුම්. අල්ලගන්න දැන්. විසිල් එක ගහන්න. හොඳයි සූදානම්ද? සූදානම්. වැඩිනම් ගහනවනේ. හැබැයි ඒ දෙන්නා ආ වැඩිනම් ගහන හිටියා. අර කොහෙද ගහන්නේ? ඔව් ඒ වගේ නේ. මට හිතෙන්නේ ඒක. නරේන්ද්‍ර හරි. පිරිමි රබන් ගැසීමේ පිරිමි තරගයේ ජයග්‍රාහකයා මේ කැමරාව මෙහෙයවන රණසිංහ මහතා. ඊළඟට හරි. ඒව පස්සේ බේරගමු. ඒව පස්සේ බේරගමු. දැන් බජට් එක දන්නේ නෑ. නෑ විසිල් එකක් ගැහුවා. ශිෂ්‍ය මණ්ඩලය සූදානම්ද? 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 විසිල් එක කරමු. තව එකක් තව එකක්. එන්න එකට ඒ තව එකක් තියෙනවා. තව එකක් තියෙනවා. මොනවද ශිෂ්‍ය මණ්ඩලයේ තියෙන්නේ? ශිෂ්‍ය මණ්ඩලයේ මේ නෑ මං ෂොට් එක. කවුද? මොකද ශිෂ්‍ය මණ්ඩලයේ තියෙන්නේ කියලා මහතා. අපි අවසාන තරගයේ ජයග්‍රහණය කරන්නේ අපි විජයනන්ද රණසිංහ මහතා. උඩ මාරක් කෑමක් තිබුණා. වැදුණාද මේක? ඔව් මේ විසිල් එක ගහවත් එක්කම ඔව් දාන්න පහ දාන්න. ජයගෙන් භාගයක් දෙන්න. දාන්න. නෑ බර මේක කොට්ටපොර ගැසීමේ තරගයේ අවසන් ජයග්‍රාහකයා විජයානන්ද මහතා. විජයානන්ද මහතා ජයග්‍රාහක. පළවෙනියා. දෙවෙනි ස්ථානය ධනුක මල්ලි. තරගෙ ගැන කියන්නේ මෙහෙමයි. මම මේ පළවෙනි වරට තමයි මේ වගේ ඉදිරිපත් වුණේ. මට තාම අවුරුදු 68ක නාකියෙක් කොල්ලෙකුට ගහපු එක. මං හිතන්නේ මේ මල්ලි වයසට සලකන්නේ නැති. වයසට සලකන්නේ නේ මල්ලි. කොට්ටපොර තරගයේ දෙවන ජයග්‍රාහකයා ධනුක.